සුබ දවසක්. ඔන්න අද ඔයාලත් එක්ක මම හදන්න යන්නේ බිස්කට්. මොකද මේ කාලෙත් නත්තල්ට ගොඩක් අය හදනවා බිස්කට්. ඔයාලා දැකලා ඇති එක එක ෂේප් වලින් තරු කියන්නේ හිම ෆ්ලේක්ස් වල හැඩයට නත්තල් ගස් ඒ වගේ හැඩ වලට බිස්කට් හදනවා. ඉස්කෝලේ හැම මේ දවස්වල හදනවා. අපිත් මේ දවස් ටිකේ මමත් මොකද කුස්සියක වැඩ කරන්නේ ළමයින්ට කෑම යවන. අපි මේ ටිකේ කිලෝ 18කින් බිස්කට් හැදුවා. කිලෝ 18ක් සම්පූර්ණ. ඒ කියන්නේ මික්සර් එක ඇනලනකොට ඒ කියන්නේ සෑහෙන බිස්කට් ප්‍රමාණයක්. ඉතින් මටත් හිතුණා ඔයාලටත් ඒ හදන විදිය කියලා දෙන්න. හරිම ලේසි ක්‍රමයක්. ඔයාලා ලේසියට මාරි බිස්කට් එකක් ගිල්ලන්න දඟලන වෙලාවේ ඔයාලට පුළුවන් ලංකාවේ කෙනෙකුට මේක හදා ගන්න පුළුවන්. මේකට හරි සිම්පල් දේවල් ටිකක් අවශ්‍ය වෙන්නේ. මම මෙතන අරන් තියෙන්නේ පිටි ග්‍රෑම් 300ක්, බටර් ග්‍රෑම් 125ක්. ඒක සාමාන්‍යයෙන් කාමර උෂ්ණත්වයේදී ගන්න ඕනේ. සීනි ග්‍රෑම් 125ක්. ඊට අමතරව බිත්තර 3ක් අරන් තියෙනවා. මේකෙන් එක බිත්තරයක් මම සම්පූර්ණයෙන්ම ගන්නවා. අනිත් බිත්තර දෙකේ මම ගන්නෙ කහමද විතරයි. මෙතන මම අරන් තියන්නේ බේකින් පවුඩර්. එහෙම නැත්නම් මෙහි ඉතාලියාවට නම් තියෙන මේක ලීවිතෝ කියලා කියන්නේ. ඒකෙන් හැන්දක් විතරයි. ඒ කියන්නේ සාමාන්‍යයෙන් ග්‍රෑම් 4ක් 5කයි පොඩි ප්‍රමාණයක් අවශ්‍ය වෙන්නේ. සමහර මේක ලියවිතෝ එහෙම නැත්නම් බේකින් පවුඩර් නැතුව හදනවා. එතකොට වෙන්නේ ටිකක් බිස්කට් එක ඝනකම ගතියක් ඉන්නවා. ටිකක් පිපිලා ගතියක් එන්නේ නැහැ. ඊට අමතරව මම මේ දොඩම් ගෙඩියක් අරන් තිනේ. දොඩම් ගෙඩියේ විශේෂ දෙයක් ගන්න නැහැ. මේකේ පොත්ත විතරයි මම ගන්න. මේකෙන් කොටසක් පොතු ටිකක් ගාලා ගන්නවා. කෙනෙකුට මේකේ දෙහි පොතු ටිකක් ගාලා ගන්න පුළුවන්. කෙනෙකුට වෙන්ලා තිනනවා වෙන්ලා කලවක් කරලා ගන්න පුළුවන්. ඔය ඒක දාන්නේ ටිකක් සුවඳ හිටින්න. ඒක අත්‍යවශ්‍යම දෙයක් නෙවෙයි. තියෙනවා නම් අමුතු රසක් බිස්කට් වලට එනවා. බිස්කට් කිව්වට මේක ඇත්තටම කුකීස් කියලා කියන්නේ අපි. කුකීස් කියලා අපි හදන බිස්කට් වර්ගය. ඉතින් අපි දැන් මේ ටික හදන්න යන්. මුලින්ම අපි දෙහි ගෙඩිය ගාගෙන බිත්තරේ අර මං කිව්වා විදිහට කහමත් දෙකක් වෙන් කරගෙන මේ මිශ්‍රණය අනමු. ඔයාලට පේනවා දැන් මම මේ දෙහි පොතු ටිකක් ගාගෙන තියෙන්නේ. මම මේකට සීනි එකතු කරනවා. ඊට අමතරව බටර් එකතු කරනවා. ඊට අමතරව බිත්තර එකතු කරන පාන් පිටි ටික එකතු කරනවා. බිත්තර මම දැම්ම එකතු කරන්නේ නැහැ. මොකද බටර් එක පොඩ්ඩක් දිය වෙනකන් මේක ටිකක් වෙලා අනන්න පටන් ගන්නවා. අනන්න සාමාන්‍යයෙන් මේක ගුලියක් වගේ කිට්ටු වෙගෙන එනකොට ඊට පස්සේ අපි බිත්තර එකතු කරමු මේකට. බටර් ටික හොඳට මිශ්‍ර වෙනකන් මේක අනාගත්තට පස්සේ එහෙම කරන්න හේතුව තමයි නැත්තම් බටර් වෙනම කැට කැට හිටිනවා පොඩි සීතලත් එක්ක. මොකද බිත්තර වල සීතල ගතිය. මොකද මේ කාලේ මේ නත්තල් කාලෙට ඉතාලියේ ඇවිල්ලා සීතල දේශගුණේ තියෙන්නේ. ලංකාවේ නම් මේක ප්‍රශ්නයක් නෑ. ඔක්කොම එකට දාලා යනුවත්. ඉතින් මේ වෙලාව අපි මේකට බේකින් පවුඩර් හැන්දක් විතර මේ බිත්තර ටික මේව එකතු කරලා මේක හොඳට අනාගමු. එතකොට සාමාන්‍යයෙන් මේක ගුලියක් වගේ හිටිනවා. අපි බලමු මේක යනුනට පස්සේ මොන වගේද පේන්නේ කියලා. දැන් අපි මේ වගේ බෝලේ හදාගෙන තියෙනවා. මේක හැදුවට පස්සේ මගේ අත පේනවාද? මම හොදලා නෙවෙයි අත මේ විදිහට අතේ ඇලෙන විදිහට හිටින්නේ නැහැ. හරිම රොටි බෝලයක් වගේ හරි පිළිවෙලයි. දැන් අපි අන්තිමට මේක තුනී කරලා කපා ගන්න යමු. මම මේකට අරන් තියෙන තෙල් කඩදාසි කොළ දෙකක් එහෙම නැත්නම් මෙහි ඉතාලියාවේ කියන්නේ කාර්තා දි ෆෝර්නෝ කියන එක රෝලින් පින් එකක් අරන් තියෙනවා. ඊට අමතරව පාන් පිටි චුට්ටක් මේ කටස් බිස්කට් කපන කටස් වල ලස්සන මේ දවස්වල නත්තල් ගස් වල හැඩයට මූ රේන්ඩියර්ස්ලා එහෙම නැත්නම් මුවන්ගේ හැඩයට තරු වල හැඩයට එක එක හැඩවල කටස් ගන්න පුළුවන්. එහෙම නැත්නම් කෙනෙකුට මේක විදුරකින් එහෙම නැත්නම් කතුරකින් පිහකින් උනත් තමන් හැතරස් හැඩ වගේ දේවල් කපලා ගන්න පුළුවන්. මේ වගේ කටස් නැති කෙනෙකුට ඉතාලියේ ඉන්න කෙනෙකුට නම් හරි පහසුවෙන් මේක පොඩි ගානකට යුරෝ 5කට 6කට ගන්න පුළුවන්. දැන් අපි කරන්නේ මේ වගේ එක කොලයක් අරගෙන ඉවරලා මේකට පාන් පිටි චුට්ටක් අපි මේ වගේ ඉහගමු. ඉහගෙන මේක තියලා අපි ඊළඟ කොලේ උඩින් තියලා මේක රෝලින් පින් එකෙන් මේ වගේ ටිකක් සාමාන්‍යයෙන් සෙන්ටිමීටර් භාගයක් විතර වෙනකන් තුනී කරගමු. දැන් ඔයාලට පේනවා මේක තුනී කරලා ඉවරයි. මම මේ වගේ කටර් එක අරගෙන මේක අපතේ යන ප්‍රමාණය අඩු වෙන්න පිළිවෙලට මේ වගේ කපා ගන්නවා. ඔයාලට පේනවා මේ වගේ හැඩයට මම මේ හાર્ට් වල හැඩයට කපා ගත්තේ. මේ පේනව නේද උස කොච්චර තියෙන කියලා. මේක අපි තෙල් කඩදාසියක් දාගත්ත ට්‍රේක් එක ටිකක් ඉඩ තියලා අතුරු ගමු. මම මේ ටික අතුරු ගත්තට පස්සේ පේනනම් මේ ඔක්කොම කපලි වෙලා කොහොමද පේන්නේ කියලා. ඔයාලට පේනවා මම මේ බිස්කට් කපාගත්ත ඒවා අතුරුගෙන තියෙන කොහොමද කියලා.
ටිකක් ඉඩ තියාගන්න ඕනේ. මොකද මේක ලොකු වෙනවා. මේ ප්‍රමාණයට වැඩිය ගොඩක් ලොකු වෙනවා. එහෙම වුණොත් ඒක ළඟේ කෑලෙන්න ගන්නවා. දැන් අපි මේ ටික බේක් කරගමු. සෙල්සියස් අංශක 130ට විනාඩි 25ක් 30ක් විතර ප්‍රමාණයක් රවුන්ඩ් වන් පාට වෙනකම් මේක කීකයක් වගේ ගැටලුවක් නැහැ. ඔයාලට ඇරියා පොරුණු ඇරලා බැලුවා කියන ප්‍රශ්නය ඉන්නේ නැහැ මේකේ. ඕන විදිහට බේක් කරගන්න පුළුවන්. තව දෙයක් කියන්න ඕනේ. මේ දැන් කැපිලා තියෙන දේවල් විසි කරන්න අවශ්‍යතාවයක් නැහැ. මේ ටික අයිපාර ගුලියක් හදලා ආයතුණී කරලා අර විදිහට කපලි වෙලා ඉවරයක් වෙනකම්ම ඉවර කරන්න පුළුවන්. අපි බලමු මේක බේක් වුණාට පස්සේ මොන වගේද පේන්නේ කියලා. මේ තියෙන්නේ අපි බිස්කට් බේක් කරගත්තට පස්සේ අතර මේක හුලම් වදින්න නැතුව සාමාන්‍ය මාසයක් විතර උනත් තියාගෙන කන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හරිම රසවත් ලේසියට පහසුවට කඩෙන් ගෙනලා කනවා වගේ නෙවෙයි රස වෙනස. ඉතින් ඔයාලත් බලන්න මේ විදිහට බිස්කට් හදලා කොහොමද කියලා.